අයිබෝන් කියලා පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට මම අමිල. ඉතින් ඔයාලා ගොඩ දෙනෙක් WhatsApp පාවිච්චි කරනවා ඇති. ඉතින් WhatsApp එකෙන් ඔයාලගේ ෆොටෝ එකක් එහෙම නැත්නම් වීඩියෝ එකක් කවුරු හරි කෙනෙක්ට යවුවට පස්සේ එයා බලපු ගමන් ඒක ඩිලීට් වෙන්න හදාගන්න පුළුවන් වුණොත් ඒක ඔයාලට කොච්චර වටිනවද කියලා මම අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. ඉතින් WhatsApp එකෙන් මීට ටික දවසකට කලින් අපිට කියලා තිබ්බා මෙන්න මේ view once කියලා feature එකක් අපි දෙනවා. ඉතින් මෙන්න මේකෙදි වෙන්නේ මොකද්ද? ඒ වගේම තමයි මේ දේවල් ගැන පොඩි අපිට මීට ටික දවසකට කලින් පොඩි තොරතුරු ටිකක් අපිට ලබා ගන්න පුළුවන් වුණා. නමුත් මේ වෙද්දිත් ඔයාලා දන්නවා ඇති මේ feature එක අපිට දැන් ලබා ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඉතින් ඒ කියන්නේ view once කියන feature එක ගැන තමයි අද මම මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ. ඉතින් පොඩ්ඩක් මේක පැහැදිලි කරන්න ඔයාලට කොහොමද වැඩ කරන්නේ කියලා. ඒ කියන්නේ ඔයා view once කියන feature එක එහෙම නැත්නම් view once කියන එක enable කරලා ෆොටෝ එකක් හෝ වීඩියෝ එකක් කාට හරි send කරොත් එයා ඒක බලපු ගමන් ඒක delete වෙනවා. ඒ කියන්නේ එයා ඒක බැලුවට පස්සේ එයාට නැවතත් ඒක එයාගේ ෆෝන් එකට download කරගන්න ක්‍රමයක් නැහැ. ඒක ඒ වෙලෙම delete වෙලා යනවා. ඉතින් මෙන්න මේක තමයි මීට කලින් අපිට disappearing message කියලා option එකක් දුන්නා. ඉතින් ඊට වඩා ගොඩක් වැදගත් දෙයක් තමයි මෙන්න මේ view once කියන feature එක. ඉතින් අද අපි මේ වීඩියෝ එකේදී කොහොමද view once කියන එක official release කරන්නත් කලින්, ඒ කියන්නේ WhatsApp එකට officially release වෙන්නත් කලින් ඔයාගේ ෆෝන් එකට original WhatsApp එකට මේක ගන්න කොහොමද කියලා තමයි අද මම මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් එහෙමනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මෙන්න මේ විදිහට මේ view once කියන feature එක ඔයාගේ ෆෝන් එකටත් enable කරගන්නේ කියලා. ඉතින් මේ වගේම තාක්ෂණික වීඩියෝස් ඒ වගේම තමයි e-money ගැන වීඩියෝස් බලන්න අවශ්‍ය නම් AmilaNet YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම තමයි bell icon එක click කරන්න මේ වගේම අලුත් වීඩියෝ එකක් ආපු ගමන්ම ඔයාගේ ළඟට notification එකක් ගෙන්න ගන්න. ඉතින් වීඩියෝ එක තවත් යාළුවෙක්ට share කරන්න. එහෙමනම් අපි යමු පට්පට් ගාලා අද වීඩියෝ එකට. අපිට ඔන්න යාළුවෙක් එවලා තියෙන ෆොටෝ එකක්. ඉතින් මේ ෆොටෝ එක මම ඔන්න ඕපන් කරගන්නවා. රයිට්. ඕපන් කරගත්ත ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් කවදාවත් නොදැක්කපු. ඒ කියන්නේ මේක ඔයා කලින් දැකලා නැතුව ඇති. This photo is set to view once කියලා option එකක් ඇවිල්ලා තියෙනවා. හරි. ඉතින් මම මේක ඕකේ කරනවා. ඕකේ කරලා ඊට පස්සේ මම නැවතත් මේකෙන් බෑක් වෙනවා. ඔන්න නැවතත් ඊට පස්සේ මම මේක ඕපන් කරන්න ගියාට මේ ෆොටෝ එක නැවතත් ඕපන් වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේක තමයි WhatsApp ලා දීපු අලුත්ම feature එක. ඉතින් අපි බලමු කොහොමද මෙන්න මේ feature එක ඔයාගේ ෆෝන් එකටත් enable කරගන්නේ කියලා. හරි අපි ඕපන් කරගමු මෙන්න මේ විදිහට WhatsApp එක. ඉතින් WhatsApp එක ඕපන් කරගත්තම මම දැන් chat head එකක් තෝරගෙනම ආවේ. ඉතින් මේ විදිහට ඔයාලට කැමති chat එකක් ගැන ඔයා chat කරන ඕනම chat එකක් තෝරගන්න. ඉතින් මේ chat එක තෝරගත්තට පස්සේ ඔයාලට ෆොටෝ එකක් එහෙම නැත්නම් වීඩියෝ එකක් යවද්දි තමයි මෙන්න මේ අලුත්ම view once කියන feature එක enable කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකෙන් මොකක්ද වෙන්නේ? ඒ වගේම තමයි මේක වැඩ කරන්නේ කොහොමද කියන එක මම ඔයාලට කියලා දෙන්නම්. ඉස්සෙල්ලා මම ඔයාලට පෙන්නන්නම් මේක මොකද්ද මේ විදිහට වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට මේ attach icon එකට ගිහිල්ලා gallery එකට යනවා. gallery එකට ගිහිල්ලා මම මගේ මේ විදිහට ෆෝන් එකේ gallery එකෙන් downloads කියන folder එකට ගිහිල්ලා මෙතනින් මම download කරගත්ත ෆොටෝ එකක් තියෙනවා. අරගෙන ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ෆොටෝ එක select කරලා සාමාන්‍ය විදිහට ෆොටෝ එකක් යවන විදිහට මෙන්න මේ tick mark එක උඩ එකපාරක් click කරන්න. click කරාට පස්සේ ඔයාලට කලින් මෙතන තිබ්බේ add caption කියන තැන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ අලුතෙන්ම icon එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ icon එක උඩ මම දැන් එකපාරක් click කරගන්න යන්නේ. මේ විදිහට click කරගත්ත ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක තමයි WhatsApp ලා අලුතෙන්ම launch කරන මෙන්න මේ view once කියලා කියන feature එක. ඉතින් send photos and videos that can only be viewed once. ඉතින් මේ කියන්නේ for more privacy your photo or video will disappear from the chat after the resolution open it once කියලා තියෙනවා. ඉතින් කියන්නේ remember people can always take a screenshot කියලා තියෙනවා. ඉතින් මේකෙදි කියන්නේ මේක අපි යවුවට පස්සේ ආ එකපාරක් මේක බැලුවට පස්සේ මේක බැලුපු ගමන් delete වෙනවා. ඒ කියන්නේ යාට නැවත වතාවක් මේක බලන්න බෑ. හැබැයි මේකේ screenshot එකක් එයාට ගන්න පුළුවන් කියන එක තමයි මෙතෙන්දි කියන්නේ. ඉතින් මේකෙදි වැඩි විස්තර ඔයාලට මේ learn more කියන එකට ගිහලා බලන්න පුළුවන්. ඉතින් මේක අපි ඕකේ කරගමු. ඕකේ කරලා මේ විදිහට මම send කරන්න. මේ විදිහට send කරාට පස්සේ මම මගේ අනිත් ෆෝන් එක අරගෙන ඔයාලට පෙන්නන්න මේක ලැබුණට පස්සේ ඒක බැලුවට පස්සේ මොකද වෙන්නේ කියලා. දැන් මේ විදිහට ෆොටෝ එක ඔයාලට බලා ගන්න පුළුවන් ගිහිල්ලා තියෙනවා. ඉතින් 3:20ට තමයි මේ ෆොටෝ එක මම යවලා තියෙන්නේ. ඒ වගේම තමයි මේකේ මෙන්න මේ විදිහට කලින් අපි සාමාන්‍ය ෆොටෝ එකක් යවන්නට වඩා ටිකක් වෙනස් විදිහට තමයි මේ ෆොටෝ එක ගිහිල්ලා තියෙන්නේ. රයිට් අපි බලමු අපේ අනිත් ෆෝන් එකට ගිහිල්ලා කොහොමද මේක ඕපන් කරාට පස්සේ මොකද වෙන්නේ කියලා. දැන් මම මගේ අනිත් ෆෝන් එකේ ඉන්නේ. ඉතින් මේ ෆෝන් එකේ මම WhatsApp එක මේ විදිහට ඕපන් කරගන්නවා. WhatsApp එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් කලින් 3:20ට කියන්නේ මේකේ වෙලාව තියෙන විදිහ 15:20 කියලා තියෙන්නේ. ඉතින් මොන්න මේ ෆොටෝ එක මට දැන් ඇවිල්ලා තියෙනවා මේ ෆෝන් එකට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ දැන් මම මේ ෆොටෝ එක උඩ එකපාරක් ක්ලික් කරගන්නවා.
ක්ලික් කරගත්ත ගමන් මට මේ ෆොටෝ එක බලන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ෆොටෝ එකේ ඉන්ෆෝමේෂන් එක මෙන්න මේ විදිහට තියෙනවා. this photo is set to view once කියලා. ඒ කියන්නේ දැන් අපි ෆොටෝ එක සෙට් කරලානේ එව්වේ මේක view once කියලා. ඒ වගේම තමයි ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් for more privacy this photo will disappear after you close it. ඒ කියන්නේ අපි මේක close කරාට පස්සේ මේක disappear වෙලා යනවා කියලා කියනවා. ඉතින් මම මේක මේ විදිහට okay කරගන්නවා. okay කරලා දැන් අපි බලමු මේකෙන් back වෙමු. back වෙලා මොකද වෙන්නේ කියලා. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මේක open කියලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් අනිත් phone එකේ මේක open කියලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මේ message එකට මේ විදිහට ටික් කරගෙන ඉඳලා information කියන එකට යන්න. ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අලුතෙන්ම add වෙච්ච මේ view once කියන feature එක මෙතෙන්දි බලා ගන්න පුළුවන් අපිට. ඊට පස්සේ මේක ඉතින් back වෙනවා මම නැවත වතාවක්. ඊට පස්සේ මගේ මේ දැන් මේ ලැබිච්ච message එක මේ විදිහට ඕපන් කරන්න ගියාට මට මේක නැවතත් ඕපන් කරන්න බෑ. ඉතින් මේක මම හිතනවා ඔයාලට ගොඩක් වැදගත් වෙයි මේ විදිහට ෆොටෝස් වීඩියෝස් ෂෙයා කරගන්න අයට ගොඩක්ම වැදගත් වෙයි. මොකද කෙනෙක් බැලුවට පස්සේ මේ ෆොටෝ ඩිලීට් වෙනවා කියලා කියන්නේ අපේ ප්‍රයිවසි එකට ඒක ගොඩක් වැදගත් වෙනවා. හරි මම හිතනවා දැන් ඔයාලට පැහැදිලි ඇති කොහොමද මේ V1s කියන ෆීචර් එක වැඩ කරන්නේ කියලා. දැන් අපි බලමු ඔයාගේ ෆෝන් එකට කොහොමද මෙන්න මේ V1s කියන ෆීචර් එකත් එක්කම WhatsApp එක ඉන්ස්ටෝල් කරගන්න කියලා. ඉතින් WhatsApp ලා මේ වෙද්දි මේක බීටා version එකට තමයි ටෙස්ට් කරලා තියෙන්නේ. ඉතින් මේ බීටා version එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරන්නේ කොහොමද කියලා තමයි දැන් මම කියලා දෙන්න යන්නේ. හරි මේ chat එකෙන් අපි back වෙමු. back වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් WhatsApp එකේ home එක තියෙනවා මේ විදිහට. WhatsApp එකේ home එකට ආවට පස්සේ දකුණු පැත්තේ උඩම කෙළවරේ ඔයාලට බලා ගන්න පුළුවන් 3 dot icon එකක් තියෙනවා. මෙන්න මේ icon එක උඩට යන්න. ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් settings කියන option එකට එන්න. settings කියන option එකේ දෙවෙනියට තියෙනවා අපිට chats කියලා option එකක්. අනිවාර්යයෙන්ම මේ දේ හදාගන්න. එහෙම නැති වුණොත් ඔයාලට පොඩි ගැටලුවක් වෙනවා. මොකද මේකේ මොන හරි ප්‍රශ්නයක් සහ මේක අපිට හරියට මේව කරගන්න බැරි වුණොත් ඔයාගේ chats ටික නැති වෙන නිසා තමයි මේ වැඩේ කරගන්නේ. ඉතින් ඔයාගේ chat වලට කිසිම දෙයක් වෙන්නේ නැහැ මේ විදිහට chat backup කරගත්තට පස්සේ. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට ආවම මේ chat backup කියන එකට එන්න. chat backup කියන එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක මම අවසානයේ chat එක backup කරලා තියෙන්නේ. දැන් ඔයාලට මේක පෙන්වන්න කලින්. ඉතින් ඔයා තාම chat backup කරලා නැත්නම් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා include videos කියන එකත් add කරගෙන මෙන්න මේක backup over කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතනින් Wi-Fi or cellular කියන එකට දීලා මේ විදිහට මේක backup කියන එකට දෙන්න. හරි ඊට පස්සේ මෙන්න මේ chats ටික backup වෙනවා ඔක්කොම. ඉතින් මේක දුන්නාට පස්සේ ටික වෙලාවක් යනවා. මේක මම දැනටත් backup කරලා තියෙන නිසා ඉතින් මේ process එක මම ඔයාලට පෙන්වන්න අවශ්‍ය නැහැ. ඉතින් මෙන්න මේ chats ටික ඔක්කොම backup වෙලා ඉවරුණාට පස්සේ මම මෙන්න මේ කියන වැඩේ ඔයා කරගන්න ඕනේ. හරි දැන් මේ chats ටික ඔක්කොම මම backup කරගෙන තියෙන. ඊට පස්සේ මම මෙන්න මෙතනින් back වෙන්න. back වෙලා WhatsApp එක මේ විදිහට close කරගන්නවා. close කරගෙන මම මේ වෙද්දි ඔයාලට දීලා තියෙනවා link එක පහලින් පළවෙනි comment එක තියෙන තැනින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ link එකෙන් ගිහිල්ලා මේ WhatsApp එකේ beta version එක ඔයාලට download කරගන්න පුළුවන්. download කරගත්තට පස්සේ මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මගේ phone එකේ මේ විදිහට download location එකේ මෙන්න මේ විදිහට download manager එකේ මම මගේ තියෙන ඔයාගේ සමහරක් විට Samsung phone එකක් නම් එහෙම නැත්නම් වෙනත් phone එකක් නම් ඔයා downloads වලට ගියාට පස්සේ මෙන්න මේක බලා ගන්න පුළුවන් වෙයි. ඒ වගේම තමයි ඔයා download කරද්දිම මේක ඔයාට open කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්න ඕනේ මෙන්න මේ විදිහට මේ APK file එක open කරගන්න ඕනේ. open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතෙන්දි කිසිම risk එකක් නැහැ ඔයාගේ phone එකට. ඒ කියන්නේ එතන ගැටලුවක් වෙන්න එපා. මේ original application එකම තමයි. ඒ වුණාට මේගොල්ලෝ beta එකේදී තමයි මේ හැම දෙයක්ම test කරන්නේ මේක හරියට function වෙනවද කියලා. ඉතින් මේ වෙද්දි අපිට මේක download කරගත්තොත් මේ තියෙන අලුත් features ඔක්කොමත් එක්ක මේක අත්විඳින්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්න ඕනේ මෙන්න මේ විදිහට permission ඔක්කොම allow කරලා තියෙන. ඉතින් මම මේ විදිහට install කියන එකට යනවා. ඉතින් මෙන්න මේ විදිහට මේක install වෙන්න ටික වෙලාවක් යනවා. ඉතින් මේක install වෙලා ඉවරුණාට පස්සේ මම පෙන්නන්නම් මොකද වෙන්නේ කියලා. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක installation successful කියලා වැටුණා. හරි ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මේක open කරගන්නම්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක open කරගනිද්දිම ඔයා privacy policy වලට accept කරලා නැත්නම් මෙන්න මේ විදිහ message එකක් දෙනවා. ඉතින් ඔයාලට කැමති නම් මේක accept කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේක මේ විදිහට close කරගන්න. ඊට පස්සේ මගේ chats ටික ඔක්කොම දැන් restore වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මම මේකෙදි කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඔයාලට මේ විදිහටම ඔයාගේ chat ටික ගනිද්දිම මේක restore වෙලා එහෙම නැත්නම් ඔයාලට ගැටලුවක් වුණොත් ඒක manually restore කරගන්න පුළුවන්. නැවතත් back වෙලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ help කියන එකට ගිහිල්ලා app info කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ දැනට තියෙන version එක නෙවෙයි මෙතෙන්දි තියෙන්නේ. ඉතින් මෙතෙන්දි තියෙන 2.2.1.3 කියන version එක තමයි අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක තමයි අලුතෙන්ම එන WhatsApp version එක. ඉතින් මේකෙදි තමයි මේ V1s කියන අලුත්ම facility එක ඔයාලට enable වෙන්නේ. ඉතින් ඔයාලට දැන් මේක අත්විඳින්න පුළුවන් දැම්ම ඉඳලම මෙන්න මේ beta release එකත් එක්ක. ඉතින් මම හිතනවා ඔයාලට මෙන්න මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඒ වගේම තමයි මේකෙදි තවත් අලුත් දේවල් ගොඩක් ඇඩ් වෙලා තියෙනවා. අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් chat එකක් ඇතුළට ගියාට පස්සේ මේ chat වල මේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ chat bubble වල තියෙන හැඩය. එහෙම නැත්නම් කලින් තිබ්බට වඩා මේ shape එක ගොඩක් round කරලා තියෙනවා. මේ edges එහෙම
ගොඩක් ලස්සනට මේ විදිහට රවුන්ඩ් කරලා තිනවා. ඒ වගේම තමයි මේකේ තවත් අලුත් අප්ඩේට් එකක් එනවා. ඒ අප්ඩේට් එකේදී අපි මේ විදිහට වොයිස් එකක් ප්ලේ කරොත් ඒකේදී අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට වේව් ෆෝම් එක. එහෙම නැත්නම් මේ ඔඩියෝ එකේ වේව් ෆෝම් එක බලා ගන්න පුළුවන් වෙනවා කියලා තියෙනවා. ඒ වගේම තමයි disappearing message වලත් අපිට අලුත් ෆීචර් එකක් ඇඩ් වෙනවා කියලා තියෙනවා. ඉතින් මේ දේවල් තාම නැහැ. ඉතින් AmilaNet channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අලුත් දෙයක් ආපු ගමන් ඔයාලට අනිවාර්යයෙන්ම ඉක්මනටම අරගෙන එනවා. එහෙමනම් ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති. මොකද WhatsApp කියලා කියන්නේ මේ වෙද්දි ලෝකේ instant messaging වලින් වැඩිම ප්‍රමාණයක් පාවිච්චි කරන application එක. ඒ වගේම තමයි ශ්‍රී ලංකාවෙත් ගොඩක් අය පාවිච්චි කරනවා. ඉතින් මම හිතනවා ඔයාලට මෙන්න මේ විදිහට මේක enable කරගෙන WhatsApp එකේ view once කියන feature එක දැන් ඉඳලම අත්විඳින්න පුළුවන්. ඉතින් එහෙමනම් මේ වගේ වීඩියෝ එකක් ඉස්සරහටත් බලන්න අවශ්‍ය නම් AmilaNet YouTube channel එක subscribe කරගෙන යන්න. ඒ වගේම තමයි වීඩියෝ එක යාළුවෙක්ට share කරන්න. එහෙමනම් ගිහිල්ලා එන්නම් තවත් දවසකින් හම්බෙමු මේ වගේම අලුත් වීඩියෝ එකකින්.